අපි ලංකා ස්පෙෂල් ස්ටීල් කටුකම්බි නිෂ්පාදනය කරන්නේ උසස්ම තත්ත්වයේ වානේ කම්බි පාවිච්චි කරලා. උසස්ම තත්ත්වයේ වානේ කම්බි පාවිච්චි කරලා අපි නිෂ්පාදනය කරන ගැල්වනයිස් කම්බි SLS සහතිකය යටතේ තමයි අපි නිෂ්පාදනය කරන්නේ. ඉතින් ඒ වානේ කම්බියේ තියෙන තත්ත්වය එසේම අපි අපේ ගැල්වනයිස් කම්බියටත් ලබා ගන්නවා. ඒ වගේම ගැල්වනයිස් කම්බිය සහ කටු කම්බි නිෂ්පාදනය කරන ක්‍රමවේදය අපගේ ආයතනයට විශේෂ වූවක්. මොකද ඒ නවීන තාක්ෂණය උපයෝගී කරගෙන අපි නිෂ්පාදනය කරන ගැල්වනයිස් කම්බිය. ඒ වගේම කටු කම්බිය ඉතාමත් ශක්තියෙන් යුක්තයි. මොකද ඒ කටු කම්බියේදී අපි කටු කම්බිය නිෂ්පාදනයේදී අපි භාවිතා කරන ඇඹරුම් ගණන ඒ කටුවේ ශක්තිමත් භාවය කටු කම්බියේ අවසාන ශක්තිමත් භාවයට බලපානවා. අපේ කටු කම්බිය පාරිභෝගිකයාට දැනගන්න පුළුවන් Lanka special steel agro gold සන්නාමය යටතේ විශේෂිත වූ ආවරණයකින් යුතුව පාරිභෝගිකයා වෙත ලබා දෙන්නේ. එසේම SLS සහතිකය හිමි ලංකාවේ ප්‍රථම කටුකම්බිය ලංකා ස්පෙෂල් ස්ටීල් කටුකම්බිය. ඔබට ඕනම හාඩ්වෙයාර් එකකින් ලංකා ස්පෙෂල් ස්ටීල් කටුකම්බි බලලා ගන්න පුළුවන්.